සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් ඔයාලා මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ 12 volt වලින් වැඩ කරන watt 10ක output එකක් ගන්න පුළුවන් amp එකක් ගැන. ඉතින් මේ amp එකට අපිට රුපියල් 100කටත් වඩා අඩු මුදලක් තමයි වියදම යන්නේ. ඒ වගේම අපිට මේ amp එකෙන් clear sound output එකක් ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි බලමු මේ amp එක හදාගන්නේ කොහොමද කියලා. හොඳයි අපිට මේකට මුලින්ම ඕන වෙනවා TDA2003 කියන IC එක. ඒ වගේම 470 UF වෝල්ට් 25 කැපැසිටර් දෙකක් ඕන වෙනවා. ඒ වගේම 2.2 UF වෝල්ට් 50 කැපැසිටර් එකක් ඕන වෙනවා. ඒ වගේම 2.2 Ohm Resistor එකක් ඕන වෙනවා. ඒ වගේම 220 Ohm Resistor එකක් ඕන වෙනවා. තව 104J Mylar Capacitor එකක් ඕන වෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට amp එක හදන්න ඕන වෙන්නේ. ඉතින් මුලින්ම මම IC එක මෙන්න මේ විදිහට රඳව ගන්නවා. ඉතින් IC එකේ pin ටික මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. 1 2 3 4 5 කියලා වලට පේනවා ඇති. හොඳයි ඊළඟට 470 UF වෝල්ට් 25 කැපැසිටර් එකේ මේ තියෙන ඍණ පැත්ත මේ තියෙන ධන පැත්ත. ඉතින් අපි මේ ධන පැත්ත IC එකේ දෙවෙනි pin එකට පාස් ගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට IC එකේ දෙවෙනි pin එකට කැපැසිටර් එකේ ධන පැත්ත පාස් ගන්න. හොඳයි ඊළඟට 2.2 Ohm resistor එක IC එකේ තුන්වෙනි pin එකට සහ 470 UF කැපැසිටර් එකේ ඍණ අග්‍රයට මෙන්න මේ විදිහට පාස් ගන්න ඕන. ඉතින් මේ IC එකේ අපිට ground විදිහට ගන්න දෙන්නේ IC එකේ තුන්වෙනි pin එක. ඊළඟට 220 Ohm resistor එක IC එකේ හතරවෙනි pin එකට සහ 470 UF කැපැසිටර් එකේ ඍණ අග්‍රයට මෙන්න මේ විදිහට පාස් කරන්න. ඊළඟට 470 UF කැපැසිටර් එක IC එකේ හතරවෙනි pin එකට පාස් ගන්න ඕනේ. ඉතින් මේ කැපැසිටර් එකේ ධන පැත්ත තමයි පාස් ගන්න ඕනේ. ඒ කියන්නේ ඉර තියෙන පැත්ත නෙමෙයි ඉර නැති පැත්ත. මෙන්න මේ විදිහට පාස් ගන්න. හොඳයි ඊළඟට 2.2 UF වෝල්ට් 50 කැපැසිටර් එකේ ධන පැත්ත IC එකේ පළවෙනි pin එකට පාස් ගන්න ඕන. ඉතින් මෙන්න මේ කැපැසිටර් එකෙන් තමයි අපිට මේ amp එකට සිග්නල් එකක් දෙන්න තියෙන්නේ. හොඳයි ඊළඟට බලමු මේ amp එකට supply දෙන්න තියෙන්නේ කොහොමද කියලා. ඉතින් මේ amp එකට 12 volt supply එකක් තමයි දෙන්න ඕන. ඉතින් මේ amp එකේ ධන supply දෙන්න තියෙන්නේ අපිට IC එකේ 5 වෙනි pin එකට. ඉතින් මෙන්න මේ විදිහට 5 වෙනි pin එකට ධන wire එක පාස් කරනවා. ඒ වගේම මේ IC එකට ඍණ supply දෙන්න තියෙන්නේ 3 වෙනි pin එකට. ඉතින් මෙන්න මේ විදිහට IC එකේ 3 වෙනි pin එකටම ඍණ supply පාස් කරනවා. හොඳයි ඊළඟට බලමු මේ amp එකට signal input එක දෙන්න කොහොමද කියලා.
ඉතින් මෙන්න මේ විදිහට මම 3.5 mm ජැක් එකකට වයර් දෙකක් පාස් කරගත්තා. ඉතින් මේ ඇම්ප් එකේ සිග්නල් ඉන්පුට් එක දෙන්න තියෙන්නේ අපිට 2.2 UF කැපැසිටර් එකට. ඉතින් මෙන්න මේ විදිහට කැපැසිටර් එකේ ඍණ පැත්තට වයර් එක පාස් කරගන්න. ඊළඟට සිග්නල් ඉන්පුට් ග්‍රවුන්ඩ් එක දෙන්න තියෙන්නේ අපිට IC එකේ 3 වෙනි පින් එකට. ග්‍රවුන්ඩ් ඉන්පුට් එක මෙන්න මේ විදිහට 3 වෙනි පින් එකට පාස් කරගන්න. හොඳයි ඊළඟට බලමු අපි මේ ඇම්ප් එකේ ස්පීකර් අවුට් එක ගන්න තියෙන කොහොමද කියලා. ඉතින් මේ IC එකේ අපි 4 වෙනි පින් එකට 470 UF කැපැසිටර් එකක් පාස් කරගත්තා. ඉතින් අන්නේ කැපැසිටර් එකෙන් තමයි අපිට ස්පීකර් ධන අවුට්පුට් එක ගන්න තියෙන්නේ. ඉතින් ස්පීකර් එකේ ධනමය එක ඒ කැපැසිටර් එක පාස් කරගන්න. ඊළඟට ඍණ අවුට්පුට් එක ගන්න තියෙන්නේ IC එකේ 3 වෙනි පින් එකේ. ඉතින් ස්පීකර් එකේ ඍණ වයර් එක IC එකේ 3 වෙනි පින් එකට මෙන්න මේ විදිහට පාස් කරගන්න. හොඳයි ඉතින් අපි මේ ඇම්ප් එකේ වයර් ටික ඔක්කොම පාස් කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට පේනවා ඇති ස්පීකර් එකේ ධන සහ ඍණ සප්ලයි දෙන්න ඕන කොහොමද? ස්පීකර් අවුට් එක පාස් කරගන්නේ කොහොමද? සිග්නල් ඉන්පුට් එක දෙන්නේ කොහොමද කියන එක. ඉතින් ඊළඟට මෙන්න මේ වගේ හීට් සින්ක් එකක් අපි ඇම්ප් එකට අනිවාර්යෙන් සම්බන්ධ කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට මම හීට් සින්ක් එකක් මේ ඇම්ප් එකට සම්බන්ධ කරගන්නවා. ඉතින් ඔන්න මම ඇම්ප් එකට හීට් සින්ක් එකක් සම්බන්ධ කරගත්තා. ඉතින් ඒ වගේම ඇම්ප් එකේ ස්පීකර් අවුට් එකට මෙන්න මේ විදිහට ස්පීකර් එකක් පාස් කරගත්තා. ඉතින් ඊළඟට මෙන්න මේ ස්පීකර් එකේ ස්පීකර් එකට අපි 104J Mylar කැපැසිටර් එක පාස් කරගන්න ඕන. ඉතින් මේ කැපැසිටර් එක අනිවාර්යයෙන්ම පාස් කරගන්න. මොකද මේ කැපැසිටර් එක පාස් වෙන්නේ නැති වුණොත් මේ ඇම්ප් එකේ සවුන්ඩ් අපහැදිලි ගතියක් තියෙනවා. ඉතින් අපිට ඒක නැති කරගන්න පුළුවන් මෙන්න මේ කැපැසිටර් එකෙන්. ඉතින් ඔයාලට පුළුවන් මේ කැපැසිටර් එක ස්පීකර් එකටම නැතුව IC එකෙන් ස්පීකර් අවුට් වෙන තැනට පාස් කරන්න පුළුවන්. හොඳයි ඉතින් අපි ඇම්ප් එක හදාගෙන ඉවරයි. ඊළඟට සවුන්ඩ් චෙක් කරලා බලමු කොහොමද කියලා. හොඳයි ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලා වොට් 10ක ඇම්ප් එකක් හදන්න කොහොමද කියලා ඉගෙන ගත්තා. ඉතින් ඔයාලට මේ වගේ තවත් සරල දේවල් දැනගන්න පුළුවන්. ඔයාලා තාම මේ Singal channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හම්බෙමු. සුබ දවසක්.